හැමෝටම අයිබෝන් මගේ සහෝදර සහෝදරනි, ගොඩාක් උත්සාහ ගත්තා මමත් මොනවා කරන්නද කමක් නෑ මං පරාද වුණා මට බෑ. මං සහෝදරනි මං ගොඩාක් උත්සාහ ගත්තා මට බැහැ ගියා මට සමා වෙන්න. අයිබෝන් අනුර කුමාර දිසානායක ජනාධිපති අයිබෝන් වා හොඳයි වා සැලුට්. මම ඉස්සර ඉඳලා හොයාගෙන හොඳ එකක් තමයි ඉතින් අදාගෙන ඉන්නේ. එහෙම තමයි. එයි ඔයා රටේ වෙන දේවල් ඔක්කොටම බැලලා බැලලා කෑ ගැහුවා. ඒව කරන්න එපා මේව කරන්න එපා කියලා හොඳටම කෑ ගැහුවා. ඔයා දුප්පතාගේ හිතවතා. ඒක මං දන්නවා. ළඟ ඉන්න කට්ටියට හරියට මේ බිස්නස් එහෙම මුකුත් දන්නේ නැති කට්ටියක් තමයි ඔක්කොම ඉන්නවා ඇති. නැත්තම් ඔය ආණ්ඩුව සදාකල් කාටවත් පෙරලන්න බෑ. දිනුම් තමයි. ඒක මට දන්නවා. අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමනි, ඔය ආණ්ඩුව දිගටම අරන් යන්න. මයි ගාව පොඩි බිස්නස් එකක් තියෙනවා එක්ස්පෝට් එක. ඒක මට තනියෙන් කරන්න බෑ. ඒක ආණ්ඩුවෙන් තමයි ඒක කරන්න ඕනේ. ඒක ආණ්ඩුවෙන් කෙරුවා නම් මහත්තයෝ අපේ දුප්පත් මිනිසුන්ට ඒකෙන් පොඩි ගාණක් යනවා. මට ඉම්පෝට් එක්ස්පෝට් මිනිස්ටර් පෝස්ට් එකක් දුන්නා නම් මම අර පොරොන්දු වෙච්ච සල්ලි ගාණ හරි ඔය ජනාධිපතිතුමාගේ ඒ මේ මේ ජනතාවට අරන් දෙන්න පුළුවන්. පොඩ්ඩක් උදව් කරන්න පුළුවන් නම් ඒ පෝස්ට් එකට දෙන්න. ඒ වැඩ ටික මම ලස්සනට කරනවා. ජනාධිපතිතුමනි, ලංකා මිනිස්සු වෙනුවෙන් තමයි මමත් දැන් වැඩක් හරි කරන්න පාර්ලිමේන්තුවේ වෙලා අර ඉම්පෝට් එක්ස්පෝට් මම ඒක බාර අරගෙන මම ඒ වැඩ ටික හරියට කරගන්න. ඒ ගණන් මේ බලන්න හොඳ දක්ෂ ඔඩිට් සෙට් එකක් ඉන්නවා. ඒගොල්ලන් දාලා වැරදි වෙන්නේ නැති ඒ ගාන මම දෙන්න. ආණ්ඩුවටත් පුළුවන් නම් ජනතාවට බිලියන් 500 US dollars ඒ ජනතාවට අපිට මහත්තයාට දෙන්න පුළුවන් ජනාධිපති මහත්තයා. වෙනමම බිලියන් 500 US dollars ආණ්ඩුවට ඒකෙන් ආණ්ඩුවට තියාගෙන අලුත් නැව් හෙලිකොප්ටර් මොන මොනවා දේවල් ටික අරගන්න පුළුවන්. මම නැව එක්ස්පෝට් ඒ වැඩම බලා ගන්න සාර්ථකයි ඒක. ඒකෙන් එන ගම පෙට්‍රෝල් අරන් එන්න මහත්තයා. අඩුවට මම කුවයිට් රටවල මිඩල් ඊස්ට් රටවල මම ඒ ඉන්න මුස්ලිම් කට්ටියත් එක්ක අපේ ලංකාවේ මිනිස්සුන් ගැන කියලා අපිට මේවා පෙට්‍රෝල් නැතුව පොඩ්ඩක් අමාරු අඩු ගොඩක් ගණන් දීලා ගන්න. එහෙම කියලා එතන අඩු ගානට පෙට්‍රෝලුත් මම එක්ස්පෝට් කරන නෙවෙයිම මම ඉම්පෝට් බාර් ටිකත් අරගෙන එනවා මහත්තයා. පුළුවන් නම් අපේ ලංකාවේ මිනිස්සුන් දිනන්න පොඩ්ඩක් මේ වැඩ පොඩි සපෝට් එකක්. ඔව්. මහත්තයා හොඳයි. මහත්තයා ඒකෙත් තියෙනවා ජනතාව ගොඩ ගන්න ඕනේ කියලා ගොඩක් කල් අද ඊයේ නෙමෙයි තරුණ කාලේ ඉඳලම තියෙනවා. අර ළඟ ඉන්න කට්ටියලා හරියට අර උපදේශයක් දීලා නැති දන්නේ නෑ. හරි අපි අසරණවා මහත්තයා. මිනිස්සු ඔක්කොම පොඩ්ඩක් පඩිය අඩු බොහොම අඩු මහත්තයා. පඩිය මේ අඩු වල වැඩ කරන්න බෑ. ඔය මේ වගේ කියන අමාරු ලේසි සිස්ටම් එක සර්. ඒක අපි සර් මට ඒක පෝස්ට් එක දුන්නා නම් එදාම එට ඉඳලා හරි ඔය අරගෙන යන්න පුළුවන් ලංකාව ලස්සනට ලංකාව ඔක්කොම සතුටු වෙයි. ඔයාට යන්න පුළුවන් සදාකල් ජනාධිපතිතුමා ලංකාවේ ඔයා තමයි ඔය ආණ්ඩුව තමයි දිගටම යන්නේ. බය වෙන්න එපා. සාර්ථකයි. පුළුවන් තරම් ඔය ආවේ ජනතාව වලින්. ඉල්ලීම කරන කොච්චර ආණ්ඩුව මේ රටේ ඉන්නකොට ඔය මහත්තයා කොච්චර ඉල්ලීම් කරලා ඇතිද ජනතාව වෙනුවෙන්. එතකොට ඔයාට චාන්ස් එකක් දීලා තිබුණා නම් කොච්චර ඔයාගේ මේකද? ඒ වගේ තමයි ඔයා ජනාධිපතිතුමනි ඔයා ඉන්න ජනාධිපතිතුමා මම ඉල්ලීමක් කරනවා. පුළුවන් නම් මගේ ජනතාව වෙනුවෙන් ඔය වෙලේ සටහන කරගෙන ගියොත් මට හොඳයි කියලා කියනවා සර්. ආයුබෝවන් සර්. ජය වේවා සර්. ගමු සර්. ලංකාවේ මිනිස්සු මොනවල ගමු සර්. සර් සත්‍ය අපි ලෝකෙ යන්න පුළුවන් සර්. සර් මම එව්වා සර් කට්ටිය. මේ ඔයාලා සල්ලි ගන්න සල්ලි ලක්ෂ 6 ගානේ දෙන්න යන්නේ. සල්ලි තියනවා කියලා අංශේ මේ ඔය වැඩසටහන පටන් ගත්තා නම් ඒක අපි ප්‍රොඩක්ට් එක පෙන්නපු ගමන්ම ඒක සාර්ථක කියලා ලෝකෙම පිළිගන්නවා සර්. අපිට සල්ලි අච්චු ගන්න පුළුවන් සර්. ඒක අපිට සල්ලි අච්චු ගන්න පුළුවන් අපේ ශ්‍රී ලංකා ගවර්න්මන්ට් එකේ ජනාධිපතිතුමනි අච්චු ගන්න පුළුවන්. අපිට සල්ලි අච්චු ගන්න ඕනේ නැත්තම් දැන් අලුතෙන් ඩිජිටල් පේ කියලා මොනවද ඇවිල්ලා තියෙනවලු ඒ වගේ හරි අපිට ඒ වැඩේ කරලා අපේ මිනිස්සුන්ට අර පොරොන්දු වෙච්ච සල්ලි ටික හොයන්න බැරි සර්. පුළුවන් නම් පොඩ්ඩක් කල්පනා කරලා බලන්න සර්. ආයුබෝවන් සර්. ආයුබෝවන් සර්. ශ්‍රී ලංකා මාතා සර්. ජය වේවා සර්..